වැලන්ටයින්ස් ඩේ එකේදී අපේ බජට් අවුටින් එක අපි පොඩ්ඩක් ගිහිල්ලා ගත්ත මමාස් බ්‍රවුනි එකකින් බ්‍රවුනි එකක්. අපි කිව්වට ඉතින් නිෂි තමයි ගත්තේ. දැන් බලන්නකෝ ඉතින් බ්‍රවුනි එක පොඩි බ්‍රවුනි එකක්. ඒ වුණාට මාර රහයි. රහ වගේම හොඳට ඒක ප්‍රසන්ට් කරලා තිබුණා. හොඳට අපිට අරේන්ජ් කරලා ලස්සන බෑග් එකකටත් දාලා දුන්නා. ඉතින් මේ දැන් යන්න අපි පොඩ්ඩක් බලන්න කොහොමද අපේ බ්‍රවුනි එක කියලා. See, happy Valentine කියලාත් දාලා. හොඳයි ඉතින්. මේ ගානට වටිනවා. අපි ඉතින් වීඩියෝ එකක් ගන්න try කරලා හරි ගියේ නෑ. පස්සේ අපි ගියා හොටෙල් සෆාර් එකට. වැල්ලවත්තේ තියෙන පරණම හොටෙල් එකක්. ඒක පොඩ්ඩක් අයිස් ටයිප් එකට තමයි මේ ඒගොල්ලන්ගේ බාර් එක හදලා තියෙන්නේ. එතන ඉඳන් පොඩි වීඩියෝස් ටිකකුත් අරන් ක්ලිප් මේ අර එහෙ මේ පොඩ්ඩක් ඕපදූප ටිකුත් හොයලා ඉතින් නිෂිත් ඔන්න ඉතින් හાર્ට් එකක් දික් කරනවා ඒ අස්සේ. ඊට පස්සේ ආවා අපේ වයින් එක, රෙඩ් වයින්. හැබැයි ඒක නම් අපිට ඉවර වෙන වෙන පාරට සර්ව් කරා ඒගොල්ලන්. ඒකට නම් ඉතින් 100න් 100ක්ම දෙන්න ඕනේ. අපි නම් ඔඩර් කරේ මික්ස් ග්‍රිල් ප්ලැටර් එක. ඒකට තිබුණා බීෆ්, චිකන්, සී ෆුඩ් ඒ ඔක්කොම තිබුණා. හැබැයි පෝක් නම් තිබුණේ නෑ. ඕවරෝල් ගත්තාම කෑම රහයි. හොඳයි, බඩත් පිරුණා. ඉතින් බජට් එකටනේ ගත්තේ. ඒක නිසා අපි එන්ජොයි කරා කෑම එක. වරදක් කියන තරම් නම් නෑ. හැබැයි ප්ලේස් එක නම් පරණයි. ඒ වගේම ඉතින් එදා ඉතින් අපි විතරද කොහෙද වැලන්ටයින්ස් ඩේ එකට ඇවිල්ලා. ඒ අසින් සීට කෝල් එකකුත් ඇවිල්ලා ඔන්න. ඒ අපි ඉතින් චිට් චැට් එකක් දාගෙන ඉතින් කෑම එක රහ බැලුවා. මේ කෑම වල පොඩ්ඩක් ඔයිලි ගතියක් තිබුණා. ඔන්න ඒ ඇස්සේ බලන්න මගේ හැටි. අයියෝ මන්දා.